ආයුබෝවන් ශ්‍රී, ආයුබෝවන් ශ්‍රී, ආයුබෝවන් ශ්‍රී. ශ්‍රී ලාංකේය ප්‍රාසංගික කණ්ඩායම් වංශ කතාවේ වංශකාරී සන්නාමය ආයුබෝවන් ශ්‍රී පුනරාවර්තනීය වෙනසත් එක්ක කිරිඳිවැලට නොවැම්බර් 1 වෙනිදා. The most beautiful night takes the stage with a new twist. වසන්ත කාලයේ වෙලිතලාවෙන් වියැකී ගිය සොඳුරුතම හඬ පෞරුෂයක ආන්දෝලනාත්මක ප්‍රවේශය ගාමිණී ජීවරත්නයන් සමග. මලට ඉගිලුණාට සමනල ඉන් නොවේ. මංජුල පුෂ්පකුමාර. එළිය අරන් හැදුණු සඳ කිරණක් වාගේ. මිලින්ද සඳරුවන්. හිත පාරනා කතා එපා කියන්න. ඔය ඩිමාෂ් දොඩන්ගොඩ මුල්රුක් පාවේ දඟ කළ සෙල්ලම් සමගින් මාධවී හඬ මාධුර්යයන්ගෙන් ස්වර ප්‍රස්ථාරගත කරන අපූර්වතම රාත්‍රිය කිරිඳිවැලට පළමු වරට. මේක බලන්නම ඕන වෙනම වයිබ් එකක් එක්ක මික්ස් වෙච්ච ෂෝ එකක්. ප්‍රභාවී ආ වසන්තය විත් ආයුබෝවන් ශ්‍රී නොවැම්බර් 1 වෙනිදා පරද්දන්න එපා. මේවා එකෙන්ම එක්සලන්ට් කොන්සර්ට්. ආයුබෝවන් ශ්‍රී පමාවී ආ වසන්තය නොවැම්බර් 1 වෙනිදා කිරිඳිවැලට. වොයිස් සුදත්.